සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම්. අපි ගිය සතියේ ඉගෙන ගත්තා හතර ශ්‍රේණියේ පළවෙනි කොටස. අද ඉගෙන ගන්නේ හතර ශ්‍රේණියේ දෙවෙනි කොටස. විෂය නිර්දේශය අනුව තමයි මම මේ ඔයාලට පුතේ උගන්වන්නේ. එතකොට විෂය නිර්දේශය අනුව උගන්වනකොට ඔයාලා මේ දෙන ටික ලියලා පාඩම් කරගත්තොත් ඇති. අපි මේ ටික දෙමළ අකුරෙනුත් ලියලා, ශබ්ද කරන විදිහත් ලියලා, තේරුමක් ලියලා ඉන් පස්සේ අපි දෙමළ අකුරු එහෙම ඉගෙන ගමු. එතකොට පහසුවෙනි 6 වසරට 5ට 6ට යනකොට දැන් අද තියෙන්නේ 4 වෙනි ශ්‍රේණියේ දෙවෙනි කොටස. දෙවෙනි කොටස තමයි දැන් අද උගන්වන්නේ. එතකොට දැන් ඔයාලට අපි මේ ඈත ආයත විශේෂයෙන්ම දුෂ්කර පළාත්වල සමහර ගුරුවරු අඩු පාසල් වලට අපි මේවා යවලා තියෙන පොළොන්නරුව, මැදිරිගිරිය, බකමූණ මේවා ඔයගොල්ලෝ අම්පාර පැත්තටත් යවලා තියෙනවා. ඔයාලා අපිට හැමදාම මෙහෙම එවන්න බැරි නිසා ඔයගොල්ලෝ YouTube නාලිකාවට ගිහිල්ලා සම්බන්ධ වෙන්න දෙමළ හාමුදුරුවෝ කියලා නමින් තියෙන. එතකොට ලේසි දිගට පාඩම් ටික ගන්න පුළුවන්. දැන් අපි කියමුකෝ 4 ශ්‍රේණිය කෙනාට පහුගිය දවස්වල පාසල් නිවාඩුත් එක්ක 3 වෙනි ශ්‍රේණිය ඉගෙන ගන්න බැරුණා විශේෂයෙන් මගෑරුණා කියලා. ඒ ටික අල්ල ගන්නත් පුළුවන්. 3 වෙනි එක ශ්‍රේණිය සිට 10 වසර දක්වා 11 O level වලට සාමාන්‍ය පෙළට අවශ්‍ය දේවල් සියල්ල අපි මේකට දානවා. වැඩිහිටියන්ට වෙනම දාලා දෙමළ දානවා. තේරුණා නේද? ඒ නිසා දැන් ඔයාලා මේ ටික ලියා ගන්න අද 4 වෙනි 4 ශ්‍රේණියේ දෙවෙනි කොටස දෙමළ. අද උගන්වන්නේ පවුලේ ඥාතින්ගේ නම්. පවුලේ ඥාතින්ගේ නම් තමයි අද කියලා දෙන්න හදන්නේ. පාටි තාත්තා මාමි මාමා ඊට පස්සේ අපි ඊළඟට මේවා කරනවා සහෝදරන් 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 මේ කොටස් තියෙන්නේ ඊළඟ දැන් 3 ශ්‍රේණියේ කොටසක් ඉගෙනගෙන තියෙන්නේ. ඒකයි මේ කොටස් ඔයගොල්ලන්ට තියෙන්නේ. සහෝදරන් සහෝදරි පාටි පාටි ආච්චි පාටි කියන්නේ කවුද? ආච්චි. තාත්තා තාත්තා සීයා පාට්ටන් කියලා කියනවා. සීයට කියනවා පාට්ටන් කියලා. තාත්තා කියන ඒ සීයට. මාමා සිංහලට සමානයි. මාමා කියන්නේ මාමා. මාමි නැන්දා සහෝදරන් සහෝදරන් සහෝදරයා සහෝදරයා සහෝදරි සහෝදරි කියන්නේ සහෝදරිය සහෝදරිය දැන් බලා ගන්න පාටි කියන්නේ ආච්චි තාත්තා කියන්නේ සීයා මාමා කියන්නේ මාමා මාමි කියන්නේ නැන්දා සහෝදරන් කියන්නේ සහෝදරයා සහෝදරි කියන්නේ සහෝදරිය. එතකොට දෙමළ අකුරෙන්ම කැමති අයට දෙමළ අකුරෙන් ලියා ගන්න පුළුවන්. ශබ්ද කරන විදිය ලියනවා නම් ශබ්ද කරන විදිය ලියලා අර්ථය ලියන්න පුළුවන්. දැන් ලියා ගන්නකෝ ලියන්න බලන්න.
පාටි ආච්චි තාත්තා සීයා මාමා මාමි කියන්නේ නැන්දා සහෝදරන් කියන්නේ සහෝදරයා සහෝදරි කියන්නේ සහෝදරිය හොඳට පාඩම් කරගන්න ඕනේ පාටි ආච්චි නැත්නම් කිරියම්මා කියනවා තාත්තා සීයා මාමා සීයාට සමාන වචනයක් පාට්ටන් කියනවා සීයාට පාට්ටන් කියනවා එතකොට මාමා මාමි නැන්දා සහෝදරන් සහෝදරයා සහෝදරි කියලා කියන්නේ සහෝදරිය මේ පාඩම් ඉවරනන් පස්සේ මම අකුරුත් එක්ක ලියනවා ඊට පස්සේ සම්පූර්ණ ප්‍රශ්න පත්‍රයක් දෙනවා උත්තර ලියන්න ඔයාලට ප්‍රශ්න පත්‍රය දෙනවා ඊට පස්සේ උත්තර ටික වෙනම අපි වීඩියෝ එකකින් දෙනවා එතකොට ඔයාලා අවංකවම ගෙදරදී තනියෙන් කරලා හරිද කියලා ඔයාලට බලන්න පුළුවන් මම උත්තර ටික දෙනකොට මේ ටික ලස්සනට ලියලා ලියන්න මේ 4 ශ්‍රේණියේ දෙවෙනි කොටස 4 ශ්‍රේණියේ දෙවෙනි කොටස පාඩම දැන් එහෙනම් මේ ටික ලියා ගන්න පුළුවන් නේ ඔයාලට එහෙනම් අපි ඊළඟ 3 වෙනි කොටස අපි කරනවා ස්ථාන නාම දැන් එක ස්ථාන තියෙනවානේ පාසල පොළ බස් නැවතුම් පොළ දුම්රිය පොළ ඒ වගේ ස්ථාන නාම මම 3 වෙනි කොටසෙන් උගන්වනවා ලබන සතියේ අපි සතිපතා වීඩියෝ දානවා සතිය හෝ සතිය දෙකකට සැරයක් දානවා අනිවාර්යයෙන්ම. එතකොට මේ වීඩියෝ දිහා බලලා ඔයාලා ඉගෙන ගන්නට ඕනේ. තේරුණා නේද? එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම් අපි ඊළඟ පාඩමේදී හම්බ වෙමු 2 වෙනි කොටසේදී.